අයිබුවන් අන්තර්ජාලය තුල සියල්ල සොයාගත හැකි කාලයක පුවත් හරහා නිරන්තරයෙන් ඔබව දැනුවත් කරන අද දිනන තුල ගොඩනැගෙන ආව සුඳුරු කතා බහ දිනන ආලින්දයයි අදත් අපි මේ ආකාරයෙන් ආරම්භ කරන්න සූදානම් වෙන්නේ ලොකු අටුවා ටීකා කියනට අවශ්‍ය වන්නේ නැහැ කවුරුන්ද කියන වග තව පොඩි වෙලාවකින් දැක බලා ගන්න පුළුවන් අයිබුවන් කියලා පිළිගන්න මොකද තනම්මන්න ලොකු දේවල් කියන්නේ අයිබුවන් ප්‍රතිභා ආලින්දේ කතා බහ ආරම්භ කරන්න දැන් ප්‍රතිභා ආලින්දේට සම්බන්ධ වෙන්නේ මේ දෙවෙනි වතාවට යා मगे रांगन जीवित लुकु वेनसाक सिद्ध होना मे आवृद्धे मम करपु सनकिरियाई मा टेलनाट मट रायगम सम्मान हुंदम सहाय निलिय सम्मानेत ओ सी आई सी सम्मान हुंदम सहाय निलिय सम्मानेत थांबुना इधल मगे रंगन जीवित लोकू वेनसा सह मट हितागन बैमे वृद्ध हरिम सुब एट පසුගිය සිග්නිස් සම්මාන වලදී නිර්මාණශීලී සහාය නිලයට හිමි සම්මානයක් ප්‍රතිබර ලැබෙනවා. මේ ආපු ගමන ගැන ලේසියෙන් හම්බෙච්ච සම්මානයක් නෙමෙයි. ලොකු කැපකිරීම කීපයක් කරා. අපි ගැන කතා කරමු. ඔව් ඒක තමයි මං හිතන්නේ මේ පුංචි කාලෙන් දැකපු දේවල්. ඒ දේවල් සහ මං රංගනෙට එන්න හැබැයි එහෙම හිතුවේ නැහැ. මං කරේ ටේලර්ස් වලට මැච් කරේ. ඉතින් එහෙම රංගනෙට එන්න හිතාගෙන හිටපු කෙනෙක් නෙමෙයි. නමුත් පොඩි කාලෙන් ඒ දේවල් දැකලා වේදිකා නාට්‍ය බලලා ඒ තාත්තලා ඒ රිහර්සල් කරන දේවල් දැකලා පොඩි ඒක ගැන පොඩි ආසාවක් තිබුණා. නමුත් තාත්තලා ඉස්කෝලේ කාලේ එහෙම එන්න දුන්නේත් නැහැ. ඉතින් කොහොම හරි වේදිකා පාසල් වේදිකාවට සම්බන්ධ වෙලා ඊට පස්සේ දානන්ද ගුණවර්ධනගේ නරිබෑනා වේදිකා නාට්‍යෙත් දැන්ට මම මහාචාර්ය ඉදිරිවීර සරත් චන්ද්‍ර යනන්ගේ කදාවළු නාට්‍යෙත් රඟපානවා. ඉතින් ඒ වේදිකා නිර්මාණත් එක්ක තමයි ආවේ. වේදිකාවෙන් ආපු එක මට ලොකු පන්නරයක් ඇත්තටම. මගේ මේ ටෙලි නාට්‍ය මාධ්‍යයට වඩා ඒක හරි වැදගත් රංගන ශිල්පිනියක්ට. ඉතින් ඒ දේවල් ඔක්කොගේම යම්කිසි සාර්ථකත්වයක් තියෙනවා කියලා හිතුණා ওই සම්මාන දෙක හම්බුණාට පස්සේ. කොමත් අදවන විට මේ රංගන ක්ෂේත්‍රය තුළ නමක් දරාගෙන තිබෙන්නේ කට කතා වලින් තොරව තමන්ගේ ජීවිතේ ගොඩනගාගෙන තිබෙන්නේ මේ වේදිකාව හරහා නිවැරදි අඩිතාලමක් ඇතුව ආපු පිරිස. තාත්තා ගාමිණී හෙට්ටිආරච්චි දෙවන්ත චරිතයක් කලා ක්ෂේත්‍රය තුළ. අමුතුවෙන් කියන්නට අවශ්‍ය වන්නේ නැහැ ඔබ කිසිම කෙනෙක්ට. ඉතින් අපි මේ පොඩි තොරතුරු පොඩ්ඩක් කතා බහ කරමු. ඔව් තාත්තා ගාමිණී හෙට්ටිආරච්චි රංගන ශිල්පියෙක්. ඒ වගේම මව සුභාෂිනී හෙට්ටිආරච්චි. අය ශාන්ත පාවුළු බාලිකා විද්‍යාලයේ නාට්‍ය හා රංග කලා පිළිබඳ ගුරුවරියක්. ඒ වගේම අයත් රංගන ශිල්පිනියක්. මගේ සහෝදරයා ඔහුත් මේ මේ මාධ්‍ය සම්බන්ධ දේවල් වල යෙදිලා ඉන්නවා. ගීත රචකයෙක්. ඒ වගේම විෂුවල්ස් කරන කෙනෙක්. ඒ වගේම ඔහුට කියන්න ඕනේ මේ දෙරණේ මේ පාර අයියට හම්බ වුණා සම්මානයක්. අයියගේ නම කිව්වේ ශක්ති හෙට්ටිආරච්චි. යා කරපු විෂුවල් එකකට දෙරණ වෝඩ් ෆෙස්ටිවල් එකේදී ඉතින් මේ වරු දෙයට මට දෙන්නටම සම්මාන හම්බුණා. ඉතින් ඔබ තමයි ෆෞලි තොරතුරු. ශක්ති හෙට්ටිආරච්චි කියන්නේ ප්‍රතිභාගයේ ජීවිතේට ලොකු ශක්තියක් වෙච්ච චරිතයක්. නිවැරදි නේද? අපෝයෝ. එහෙම නැත්නම් දැන් ඔය පෞලේ අයගේ මොන වගේ සහයෝගයක්ද ලැබෙන්නේ මේ කලා කටයුතු වල? ලොකු සහයෝගයක් ලැබෙනවා. මුලින් අම්මි පොඩ්ඩක් අකමැති වෙලා හිටියා මම මේ අධ්‍යාපනය කඩාකප්පල් කරගන්නේ කියලා මේකට ඇවිල්ලා රංගනයට සම්බන්ධ වෙලා. ඉතින් නමුත් පසු අය මම මගේ උපාධිය සම්පූර්ණ කරගත්තට පස්සේ ලොකු සහයෝගයක් දෙනවා. අයියා තමයි මගේ හොඳම රසිකයා. අයියාගෙන් ලොකු සහයෝගයක් ලැබෙනවා වගේම තාත්තත්. ඉතින් ඒගොල්ලොත් ඒ පසුබිමේ ඉන්න නිසා ඇත්තටම මට හිතෙනවා මගේ නිර්මාණවල චරිත මට සාර්ථකව කරගන්න එක ලොකු උදව්වක් වුණා කියලා. ප්‍රතිභා කියන්නේ එක අතකින් ගුරුවරියක් කිව්වොත් ඒත් වරදක් නැහැ. ඒ හින්දා මම ඇහුවොත් මෙහෙම වැඩිපුරම සන්තෝෂ වෙන්න පුළුවන් ජීවිතය තුළ මේ කරපු දේවල් එක්ක රංගනයෙන්ද එහෙමත් නැත්නම් අධ්‍යාපනය පැත්තෙන්ද නැත්නම් ගුරුවෘත්තිය පැත්තෙන්ද? පොඩි කාලේ දම්ව මම කැමැත්තෙන් හිටියේ ගුරුවරියක් වෙන්න. ඉතින් ඒ නිසා මම රංගනයට අකමැති කෙනා නෙමෙයි. නමුත් ළමෙක්ට දෙයක් උගන්වලා ඒක ඒ කෙනාට තේරෙනකොට ඒකේ අමුතු තෘප්තියක් තියෙනවා. රංගනයේ වෙනම තෘප්තියක් ඒක. ඒක දෙකක්. ඉතින් තුනෙන් ගොඩාක්ම ඉතින් ගුරුවෘත්තියට ආසයි. ගුරුවෘත්තියට දැන් ක්ෂේත්‍රයේ සාමාන්‍යයෙන් එක එක කාල වකවානුත් එක්ක යන කලදසාවත් එක්ක එක එක චරිත එක්ක හු වෙනවා ජීවිතේට සහ මේ රංගන ක්ෂේත්‍රයේ. හැබැයි මේ අයගේ පැවැත්ම මෙච්චර සාර්ථක වෙන්නේ නැහැ. ඒ එන මූණ සාමාන්‍යයෙන් සතියයි දෙකයි ඒක රැයයි දෙකයි ජනප්‍රියයි ඊට පස්සේ නැති වෙලා යනවා. මේක නම මොකද කියන්නේ? ඇත්තටම රංගන ක්ෂේත්‍රය කියන්නේත් මම හිතන්නේ හැදෑරීමක් කළ යුතු එකක්. ඒක තමයි පැවැත්ම කියනක නැත්තේ මට හිතන විදිහට.
විශේෂම වේදිකාවෙන් එන රංගන ශිල්පීන්ගේ ශිල්පිනියන්ගේ යම් වෙනසක් තියෙනවා අපි ටෙලිනාට්‍යවල දැක්කහමත් අනිත් නළු නිළියන්ට වඩා මොකද ඒ යම් කිසි හැදෑරීමක් අපිට ලොකුවට රංග පාසල් නැහැ නමුත් වේදිකාවෙන් සෑහෙන දෙයක් ගන්න පුළුවන් මම හිතන්නේ නිර්වාණ ශිල්පියෙක්ට හෝ ශිල්පිනියකට ඉතින් ඒ හැදෑරීමක් නැතුව කෙලින්ම ජනප්‍රිය වෙන්න නිර්මාණවලට යෙදෙන එකේදී තමයි පැවැත්ම ප්‍රශ්නේ එන්නේ කොච්චර කාලයක් මේ කෙනා මේකේ රැඳිලා ඉන්නවද කියන එක තීරණය වෙන්නේ එතකොට දැන් රංගන ශිල්පීන්ට හෝ ශිල්පිනියන්ට ඇයි නිතර දෙවේලේ කට කතා හැදෙන්නේ කියලා හෙව්වොත් මම කියන්නේ සාමාන්‍ය 100%ක් නිවැරදි උත්තරයක් ලැබෙන හම්බෙන්නේ නැහැ නමුත් හිතන විදිහට තමන්ගේ ජීවිතේ තියෙන අත්දැකීම් එක්ක ඇයි එහෙම වෙන්නේ කියලා හෙව්වොත් කට කතා කියන එක මම හිතන්නේ රංගන ශිල්පීන්ටම නෙමෙයි මම මේ ක්ෂේත්‍ර දෙකේම ඉන්න හින්දා මම කියන්නේ මම කැම්පස් එක මම කැම්පස් එක විශ්වවිද්‍යාලෙ උගන්නානේ ඉතින් එතකොට ඒ ක්ෂේත්‍රයේ අයටත් කට කතා හැදෙනවා ඒව සමහර විට තමන්ගේ හැසිරීම නිසා හෝ වෙන යම් අය තියෙන එක එක දේවල් ප්‍රශ්න නිසා බොරුවට කට කතා හදනවා ඇත්තර වෙන්න පුළුවන් ඉතින් හැම ක්ෂේත්‍රවලම ඔය දේවල් සිද්ධ වෙනවා නමුත් මිනිස්සු උනේ රංගන ශිල්පීන් ගැන හොයන්න බලන්න උනන්දුව වැඩි ඒවත් එක්ක මේව මම හිතන්නේ ගොඩක් පැතිරලා යන එක වගේම මට හිතෙනවා මේ තාක්ෂණයත් මේකට බලපෑමක් කරලා තියෙනවා කියලා. මම උගන්වන්නේ තොරතුරු තාක්ෂණය. ඉතින් ඉස්සර කියන අර මොනවද ගින්නක් නැතුව දුමක් නගින්න නැහැ එහෙම කතාව. නමුත් මට හිතෙනවා මේ තාක්ෂණයත් එක්ක මිනිසුන්ට පුළුවන් වෙලා තියෙනවා දුම ගින්න නැතුව දුම හදලා පෙන්වන්න. ඉතින් ඒ හින්දා වෙන්නේ නැති ඔය ප්‍රශ්න එනවා ඇත්ත කටකර. හැබැයි දැන් සාමාන්‍ය සමහර පිරිස් ඉන්නවා ජනප්‍රියත්වය අවශ්‍ය නිසා ඕනෑම ක්ෂේත්‍රයකින් ජනප්‍රිය වෙන්න පුළුවන් නේ. ඒ හින්දා කට කතාවකින් හරි කමන්නේ ජනප්‍රිය වුණොත් ඒක සුබවාදීව දැකලා ඒක සාධාරණීකරණය කරන පිරිසක් ඉන්නවා. ඒ ගැන මොකද හිතන්නේ? මම නම් එහෙම නෑ. මොන දෙයක් හරි කළා ජනප්‍රිය වෙනවා කියන මතේ මම නැහැ. යම් හොඳ දෙයක් කළා ජනප්‍රිය වෙන එක හරි. නමුත් කුමන හෝ දෙයකින් ජනප්‍රිය වෙනවා කියන මතේ මම නැහැ. අනිත් ඒ දේවල් හරි තාවකාලිකයි දැන් අපේ ජීවිතයේ විවිධ කාලවකවානුත් එක්ක කලා ක්ෂේත්‍රයේ හෝ වේවා පෞද්ගලික හෝ වේවා විවිධ අකරතැබ්බ සිද්ධ වෙනවානේ මේ ජීවිතය තුළ දැන් මේ ආපු අවුරුදු වාසය කිව්වොත් හොඳ නැහැනේ කොහොම හරි මේ කාලය තුළ වෙච්ච අකරතැබ්බයක් මතක හිටින දෙයක් එහෙම නැද්ද අකරතැබ්බ සාමාන්‍ය සමංගේ පෞද්ගලික දේවල් සමාජය දැනගත්තාම පුංචි පුංචි ප්‍රශ්න තියෙනවානේ මට එහෙම වෙලා නැහැ මොකුත් ගැටලුවක් වෙලා නැහැ සාමාන්‍යයෙන් දැන් අපි තාත්තා හරි අම්මා හරි දිහා කෙලින් කතා බහ කරලා බලනවනේ. දැන් ප්‍රතිපත්ති එහෙමද බලන්නේ? ඒකේ. ඒකනේ දැන් අපි අම්මා හරි තාත්තා හරි දිහා කෙලින් කතා බහ කරලා ඇස් දෙක දිහා බලාගෙන කෙලින් කතා බහ කරනවනේ අම්මත් එක්ක තාත්තත් එක්ක. එහෙමද බලන්නේ කතා බහ කරන්නේ? ඔව්. ඇයි එතකොට පුටුව යට ඉඳගෙන තාත්තගේ රූප දිහා බලන්න පුරුදු වෙන්නේ පොඩි කාලේ? ඔයා කොහොමද ඒක දන්නේ? ඒක ඇත්ත කතාවක්. ඔව්. ඒ මං පොඩි කාලේ වෙච්ච දෙයක්. මං හිතන්නේ මට වයස ගොඩක් පොඩි තාත්තගේ දඩබිම ටෙලිනාට්‍ය විකාශනය වෙනකොට ඒකේ ඉතින් තාත්තා හරි විරුපි මන්දබුද්ධික චරිතයක් කරේ. ඉතින් මං ගොඩක් කලාවට ඒක පුටෝ යටින්නම් තමයි බැලුවේ. සා අනාටි වුණාම අනිවාර්යෙන් අඬනවා. තාත්ති කතායි කියලා අඬනවා. ඉතින් ඒක තමයි කියන්නේ. දැනට ඒ ඇරෙන වෙන මොකුත් අපිට දැනගන්න කියලා පෞද්ගලික සොරසුරක් සමාජගත වීමක් වාර්තා වෙන්නේ නැහැ එහෙම. එතකොට දැන් ප්‍රතිබඩ ගීත ගායනා කිරීමේ හැකියාවක් තියෙනවා කියලා මං හිතනවා. ඔව් දැන්ට නෙමෙයි අපේ වැඩසටහන ඉවර වෙන්නට ටික වෙලාවක් තියලා ඒ ගායනා කිරීමේ හැකියාව තියෙනවා කියලා හිතපු ප්‍රතිබාට යම්කිසි අවස්ථාවක් ලබා දෙන්න සූදානම්ින් ඉන්නවොන දැම්ම දෙනුවත් කිරීම කරා. ඇත්තටම ප්‍රතිබා හෙට්ටිආරච්චි කියලා කියන්නේ මොන වගේ චරිතයක්ද? මම සරලව සැහැල්ලුව ඉන්න කෙනෙක් සහ ලොකු බලාපොරොත්තු නැති කෙනෙක්. එතකොට මැදේ මේ නමේ මැද තියෙන කැලේ කොටසේ තේරුම මොකක්ද? සමාධිනි. සමාධි. සමාධින් ප්‍රතිභා සමාධිනි හෙටි ආරච්චි. එතකොට දැන් ක්ෂේත්‍රයේ ඉදිරියට යන්න මොන වගේ බලාපොරොත්තුද තියෙන්නේ? මොන වගේ දේවල්ද ජීවිතේට අවශ්‍ය කරන්නේ? ක්ෂේත්‍රයේ ඉදිරියට යන්නද? කලා ක්ෂේත්‍රය තුළ? ඔව් ක්ෂේත්‍රයේ ඉදිරියට යන්න අනිවාර්යයෙන්ම මේ පිළිබඳව හැදෑරීමක් කළ යුතුයි සහ හොඳ නිර්මාණ අපි බලන්න ඕනේ. අපේ රටේ විතරක් නෙමෙයි වෙනත් රටවල හොඳ නිර්මාණ බලන්න ඕනේ සහ අනිවාර්යෙන් හැදෑරීමක් කළ යුතුයි. ඉතින් මට යම් ප්‍රමාණයක ඒ පිළිබඳ අවබෝධයක් තියෙනවා මගේ මව නාට්‍ය හා රංග කලා ගුරුවරියක් නිසා. ඒ වගේම තාත්තා රංගන ශිල්පියෙක් නිසා අර ප්‍රැක්ටිකල් තියරි දෙකම ගෙදර කතා කරනවා ගොඩක්. නිර්මාණයක් බැලුවත් අනිවාර්යෙන් ඒ නිර්මාණය ගැන පොඩි පසුකතාවක් ගෙදර සිද්ධ වෙනවා.
ඉතින් අනිවාර්යෙන් හැදෑරීමක් කළ යුතුයි රංගන ක්ෂේත්‍රය ඉදිරියට යන්න. මේ ක්ෂේත්‍ර නෙමෙයි මං කියන්නේ ඕනම ක්ෂේත්‍රයක අධ්‍යාපනය හෝ වේවා ඕනම ක්ෂේත්‍රයක ඉදිරියට යන්න හැදෑරීමක් කළ යුතුමයි. සාමාන්‍යයෙන් අපේ ජීවිතයට සම්බන්ධ වෙන චරිත ගැන කතා බහ කරද්දී වැඩියෙන්ම ලං වෙනවනේ සහකරු සහකාරිය කියන චරිතේ. ඊයේ පාරත් මං කතා කරා වැඩේ හරි ගියම නැහැ කතා බහ කරාට නිසි උත්තරයක් ප්‍රායෝගික උත්තරයක් ගන්න හම්බුනේ නැහැ. මේ පාරත් එහෙමමද? ඔව් නේ. ඇත්තමයි. ඉතින් ඒක තමයි ඉතින්. සාමාන්‍යයෙන් ජීවිතයේ එක එක කාලවලදී එක එක පුද්ගලයෝ චරිත අපේ ජීවිතේ රෙක්කව වෙන එක සාමාන්‍යයි. ඒතර ප්‍රතිභා සාමාන්‍යද? ඉතින් මට එහෙම එකතු වුනේ නැහැ. ඉතින් එදුඩයි වැඩිපුර එංගලන්තයට ආස වෙන්නේ. එංගලන්තයට? ඔව්. එහෙම කන්නේ. එහෙම එකක් මුකුත් නැහැ. එතකොට පසු කතාවක් හෝ ඉතුරු කතාවක්වත් එහෙම මුකුත් නැහැ. නැහැ. ඒ කියන්නේ ආදරේ කරලත් නැහැ. නැහැ. කරලත් නැහැ. නැහැ. ඔප්පු කරන්න පුළුවන්. ඔප්පු කරන්නේ නැහැ. ඒක අවශ්‍යයි කියලා හිතන්නේ නැහැ. හරිනේ? හරි. ඒ කියන්නේ ආදරේ කරලා තියෙනවනේ ඉතින් ආයෝ කෙනෙකුට කියන්න දෙයක්වත් නැහැ. නැහැ. දැන් එතකොට ජීවිතේට සහකරුවෙක් බලාපොරොත්තු වෙන්නේ මොන වගේ හැඩහුරුකමක් තියෙන කෙනෙක්ද? හැඩහුරුකමක්? මොන වගේ කෙනෙක්ද? අන්න එහෙම හොනන් හරි. අනිවාර්යෙන් මං හිතන්නේ ඔහු මාව තේරුම් ගත්ත කෙනෙක් විය යුතුයි. ඒ වගේම කලාවට ආදරය කරන සහ කලාව පිළිබඳ පොඩි අවබෝධයක් තියෙන ඕනේ. ඒකයි උගත් කෙනෙක් විය යුතුයි. ආයි මුලම තැනට ආවොත් එහෙම දැන් ওই සුදුසුකම් තියෙන පිරිස් මේ සමාජයේ ඉන්නවා. ආයි තාම කෙනෙක් හොයාගත්තේ නැත්තේ. ඒක තමයි. ඒ කියන්නේ බලාපොරොත්තු වෙන්නේ ආදරෙන් විවාහ වෙන්නද නැත්නම් ගෙදරින් ගේන යෝජනාවක් කරා විවාහ වෙන්නද? ගෙදරින් ගේන යෝජනාවකින් විවාහයක්. ඒ අරන්නේ කිසිම කෙනෙක් එක්ක සම්බන්ධයක් පටන් ගන්නවත් කිසිම අවශ්‍යතාවයක් මුකුත් නැහැ. මම මගේ ගුරු වෘත්තිය සහ රංගන ක්ෂේත්‍රය කරගෙන එහෙම තාම ගැටිලා නැහැ. එහෙම අවස්ථාවක් ලැබිලා නැහැ. ඉතින් ගෙදරින් විවාහ යෝජනාවක් ගේනකන් ඉන්නවා. ජීවිතේ මේ ආපු කාලය තුල වැරදිච්ච හරි අනාගතය ගැන යම්කිසි පසුතැවෙන්න වෙච්ච අවස්ථාවක් නැද්ද? අනාගතය තුල අතීතය ගැන පසුතැවෙන අවස්ථාවක් නැද්ද? නැහැ. එහෙම කිසිම තැනක් ප්‍රතිභාට වැරදිලා නැහැ අද වෙනකන්? නැහැ, වැරදිලා ඇති. නමුත් මට එහෙම ඒව ගැන මම පසුතැවිලි වෙන්නේ නැහැ. අපරාධ මේක මෙහෙම කිසි දෙයක් නැහැ. අනාගත බලාපොරොත්තු මොකක්ද? දැනට මම මගේ මොනවාද මාස්ටර්ස් පටන් ගත්තා කටුබද්ද විශ්වවිද්‍යාලයේ මූල්‍ය ගණිතෙන්. ඒක ඉවරක් කරගන්න එක තමයි දැන්ට තියෙන ලොකුම බලාපොරොත්තුව. හැකියක්මනේ ඒක තමයි තියෙන්නේ. ඒරෙන වෙන කිසිම බලාපොරොත්තු නැහැ නේ. දැන් ගෙදරින් හොයලා දෙනවා විවාහය. හරි. අධ්‍යාපනයත් ඒ පැත්තෙන් එහෙම කරගෙන රංගන ක්ෂේත්‍රය තුරත් දැන්ට සම්මානලාභී රංගන ශිල්පිනියක් වෙන මොකුත් විශේෂ බලාපොරොත්තුවක් කියලා නේ විදේශගත වෙනවා. නෑ මං අර මෙහෙම මගේ ජීවිතේ ලොකු බලාපොරොත්තු නැහැ මට කොහොම. මගේ පියාටත් නැහැ. හේතු ඉතින් එහෙම වුණාම ඒක දුකක්. ඒ කියන්නේ ඔබ වුණේ නැත්තම් එහෙම හරි ප්‍රශ්නනේ. මිනිස්සු ලොකු බලාපොරොත්තු තියාගත්තම තමයි සමහර දේවල් මිනිසුන්ගේ ජීවිතය අමතක වෙන්නේ. ඒ කියන්නේ ප්‍රතිභා සමාධිනි හෙට්ටි ආරච්චි කියන්නේ වෙන දේ සුබයි කියලා බාරගන්න චරිතයක්. ගැටලුවක් නැහැ. නැහැ. හරි මේ කතා බහ පොඩි වෙනසක් කරනවා මෙන්න මෙහෙම. මම අහන ප්‍රශ්න වලට මට එක උත්තරයක් ඕනේ. ඒ කියන්නේ මම විකල්ප කිහිපයක් ලබා දුන්නට එක උත්තරයක් ඕනේ. ඔව්. පළවෙනි ප්‍රශ්න එක තුනෙන් එකයිද? ඔව් සමහර රට විකල්ප තුනක් තියෙන්න පුළුවන් විකල්ප දෙකක් තියෙන්න පුළුවන් නැත්නම් කිසිම විකල්පයක් නැතුව ලැබෙන්නත් පුළුවන් අවස්ථාවක්. ප්‍රශ්නේ මෙහෙමයි. ජීවිතේ මුල් තැන දෙන්නේ අදහන ආගමටද රංගනයටද අධ්‍යාපනයටද? අදහන ආගමට. ආගම මොකක්? බුද්ධ ආගම. එතකොට රංගන ක්ෂේත්‍රය තුල රංගන කටයුතු වලට වැඩියෙන්ම සහයෝගයක් ලැබෙනවා කියලා හිතන්නේ මොන රංගන ශිල්පියාගෙන්ද? නම් ටිකක් මං කියන්නේ නැහැ. සහයෝගයක්? ඔව්. ඒ නිර්මාණ වලට සම්බන්ධ වුණාම ඒ ඉන්න අය සහයෝගය දෙනවා. නෑ අපි හිතමු දැන් උදාහරණ විදිහට රොෂාන් රණවන හරි කවුරු හරි රංගන ශිල්පීන් ඉන්නවනේ සාරංග දිසාසේකර මේ පිරිස අතරින් තමන්ගේ මේ ඒ කැරක්ටර් එකට වැඩිපුර සාධාරණත්වයක් කරන්න වැඩි සහයෝගයක් ලැබෙන්නේ මොන වගේ කෙනෙක්ගෙන්ද? දැන් සනකිලේ මායාහි නටල් නාට්‍යයේ මට චාන්දනී නැන්දා චාන්දනී සෙනුරත්න මහත්මිය ලොකු අපි රංගන ශිල්පීන් පැත්තෙන් ගත්තොත් ශිල්පීන්ගෙන් ශිල්පීන්ගෙන් මම දැන් සිහිනපුර ටෙලි නාට්‍ය රංගනයෙන් දායක වෙනවා. ඒකේ ඉන්න සරත් කරුණරත්න, හර්ෂණ බෙත්මගේ ඔක්කොම මාත් එක්ක ඇක්ට් කරන අය මේගොල්ලෝ ඔක්කොම ලොකු සහයෝගයක් දෙනවා. නිර්මාණයකට දායක වීමේදී වැඩියෙන්ම වැදගත් වෙන්නේ මුදල්ද චරිතයේ ස්වභාවයද නැත්නම් එක එකනත් එක තියෙන දැන හැඳුනුම්කමද? චරිත ස්වභාවය. මුදල්වත් අනික කිසිම දෙයක් වැදගත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ප්‍රතිභා කියන චරිතයට මුදල් මූල්‍යමය වටිනාකමක් මත මේ චරිතය ගොඩනගින්නේ නැහැ කියන එකද කියන්නේ? නෑ මම දැන් මට වෘත්තිය පිළිබඳ ප්‍රශ්න දැන් ගොඩක් මේ කලා ශිල්පීන් වෘත්තියක් විදිහට කරනවානේ.
නමුත් මට එහෙම මං වෘත්තියක් විදිහට නෙමෙයි යන්නේ මම මාගේ වෙනම වෘත්තියක් තියෙනවා ඉතින් මට අර ගොඩාක් ලැබෙන හැම නිර්මාණයකටම සම්බන්ධ වෙන්නේ නැහැ මං ගොඩාක් තෝරලා බේරලා මගේ අර කාලයත් බලලා තමයි මම සම්බන්ධ වෙන්නේ එතකොට ගොඩක් කලාවට බැලෙන්නේ මට මගේ චරිත ස්වභාවය කොහොමද කියලා මට දෙයක් කරන්න තියෙනවද යන තමයි නිර්මාණ වලට සම්බන්ධ වෙන්නේ එහෙනම් ඔය කියන එකෙන් චරිත ස්වභාවය තමයි එන්නේ එතකොට වැඩි මුදලකට දේශපාලන පක්ෂයක් වෙනුවෙන් සැකසුණු නිර්මාණයකට ආරාධනාවක් ලැබුණොත් හදවැන්ත මුදලක් බාර ගන්නවා නෑ පක්ෂයේ කොමක් වුණත් වැදගත් නෑ මුදල වැදගත් වෙන්නෙත් නෑ වඩා සැලකිලිමත් වෙන්නේ රූපය ගැනද විලාසිතා ගැනද නැත්නම් තමන්ගේ තත්වය ගැනද රූපය ගැන රූපය ගැන එතකොට ක්ෂේත්‍රයේ ඉන්න තරුණ රංගන ශිල්පියෙක්ගෙන් වඩාත්ම ප්‍රියකරන රංගන ශිල්පියා කවුද කියලා හෙව්ව තරුණ වෙන්නත් ඕනේ अभी शिल्पिनियन के रंगन शिल्पिनियन तरीन सामांगीन मे क्षेत्र सहयोग रंगन शिल्पिनियन तरीन वैडियम प्रियकरण चरित सामान्य रंगन क्षेत्र दैवंत चरित मालनी फोनसेका महात्मी हरि मुखरी हेवागे दैवंत पिटुबाल आगे चरित शांति प्रश्न क्षेत्र हरी मंगल योजना अवस्था එහෙම කවුරුත් ප්‍රතිබාට එහෙම යෝජනාවක්වත් කරලා නැහැ. නැහැ. අවුනේ ගෙදරට යෝජනාව කරන්නේ. හරි. දැන් මෙගා ටෙලිනාට්‍ය උචිතයිද නැද්ද? උචිතයි. ඇයි එහෙම හිතන්නේ? පුරක විවේචනය කරනවා. මෙගා ටෙලිනාට්‍ය දීර්ඝ වශයෙන් විකාශනය වෙනවා. අනිත් සුළු සුළු ටෙලිනාට්‍ය වලට තියෙන තැන නැති වෙනවා. මිනිසුන්ගේ කාලයක පැත්තකින් නැස් වෙනවා. විවිධ චෝදනා තියෙනවා. ඒකට උගත් ඊට පස්සේ හොඳ පෞල් පසුබිමක් තියෙන රංගන ක්ෂේත්‍රයට ලොකු දායකත්වයක් තියෙන කෙනෙක්ගෙන් හොඳ සාධාරණ උත්තරයක් මේ ගැන ලබා ගන්න පුළුවන් කියලා හිතනවා. ඔව් මෙගාද ඒක කොටස් ටෙලි නාට්‍යද කියන එක නෙමෙයි වැදගත් වෙන්නේ නිර්මාණයේ තියෙන නිර්මාණ කොච්චරක් දුරට මිනිසුන්ට සහ ඒකේ සාර්ථකත්වය තමයි බලපාන්නේ. අනිත් එක මට හිතෙන්නේ ඒ කාලෙත් මෙගා කියලා නොකියුවට ඒ ගොඩාක් එපිසෝඩ් 350 ගේ නාට්‍ය බිහි වුණා මිනිස්සු ඒවා ආසාවෙන් බැලුවා. ඉතින් අද තියෙන ප්‍රශ්නේ ඉස්සර වගේ ඉස්සර channel මම හිතන්නේ 1-2 තිබුණේ දවස් 4ට නාට්‍ය 7යි තිබුණේ. අපිත් පොඩි කාලේ 8:00 ගන්න නාට්‍ය බලන්න. ඒ ඇරෙන වෙන තිබුණ නැහනේ. නමුත් අද එහෙම නෙමෙයි channel ගොඩක් තියෙනවා විවිධ belt වල විවිධ වෙලාවන් වල විවිධ නාට්‍ය යනවා. එතකොට මිනිස්සුන්ට යම් තෝරා බේරා ගැනීමක් කළා තමන් කැමති නාට්‍ය බලන්න වෙනවා. ඉතින් මේ මෙගාද එක කොටස්ද කියන එක නෙමෙයි නිර්මාණය හරියට කරනවා නම් මිනිස්සුන්ට යම් බින්දනයක් සහ සමාජයට පණිවිඩයක් දෙනවා නම් මං හිතන්නේ ඒක කිසි ගැටලුවක් නැහැ. එතකොට ප්‍රතිභා දායක වෙන්න හිටපු මොකක් හරි නිර්මාණයකින් ඉවත් වෙන්න කියලා කවුරුහරි සුවිශේෂී පුද්ගලෙක් අපේ හිතමු අයියා කියලා. එල්ලීමක් කරොත් ඒ එල්ලීම බාර ගන්නවද? බාරගෙන මං එහෙම කළා තියෙනවා. ඒ කියන්නේ මගේ තාත්තා බල්ල සමහරට මම ආස චරිත වලට තාතර එක එක දුර ප්‍රශ්න හින්දා මාව යවන්නේ නැහැ දුර ෂූටින් වලට එහෙම පොඩි එකක් තියෙනවා. ඉතින් ඒ වට සමහරලාට අකමැති වෙලා තියෙනවා. මම ඉතින් එහෙම වෙලා තියෙනවා මට. ඉතින් මං බාරගත්තේ නැහැ ඒක. ජීවිතේ වැඩියෙන්ම වැදගත් වෙන පුද්ගලයා කවුද? මගේ අයියා. අයියා. ශක්ති හිටිය ආරච්චි. හොඳයි එහෙමනම් දැන් අර මම මුලින් ප්‍රතිපාඩේ කිව්වා ගීත ගායනා කරන්න හැකියාවක් තියනවාද කියලා හැකියාවක් තියනවා කියලා ප්‍රතිභා හිතනවා. ඉතින් ඒ හිතපු හැකියාවට අවස්ථාවක් දෙන්න. දැන් මට සින්දු ඇත්තට මතක් වෙන්නේ නැහැ. පොඩි සින්දු කොටසක්. සින්දු අනේ ඇත්තට මතක් වෙන්නේ නැහැ. ඔය එක පාට් එහෙම කිව්වම එක පාට් නෙමෙයි දැන් ඔන්න නෑ කලින් කිව්වනේ. පොඩි පොඩි කොටසක්. පෙළි දෙකක් තුනක්. සින්දුවක් මතක් නැතර කියන්න. මතක් වෙන්නේ ඇත්තට. අපි ඒක ස්කිප් කරමු ෂුට්. හරි අපි නෑ නෑ අපි දැන් වේදිකා නාට්‍ය තුල මොකක් හරි දැන් කොටස් තුල ගීත ගායන අඩංගු වෙනවනේ. නෑ. ඒ කොටසක් හරි කමක් නෑ. මතක් වෙන්නේ නෑ නේ. අපි ඊළඟ ප්‍රශ්නෙට යමු. සින්දු මතක් වෙනවා සින්දු සංගීතය නැතුව ඒ විදිහට කියන්න බෑ. ඒ හින්දා මේ වේදිකාව තුල නෑ නෑ එහෙම බෑ. වේදිකාව තුල බොහොම හොඳ සින්දු තියෙනවනේ. ගීත නිර්මාණ ඉදිරිපත් වෙනවා. අර දහසක් විතර ප්‍රේක්ෂකයෝ ඇද බැඳ ගන්න විදිහට සින්දු කියන්න පුළුවන්කම තියෙන පිලිස් අතරේ තාත්තරත් හැකියාව තියෙනවනේ ප්‍රතිවට ප්‍රතිභාගේ තාත්තට. ඔව්. පොඩි කොටසක් පෙළි දෙකක් තුනක් තාත්තා වැඩිම මා සින්දුව මොකද තාත්තා සේ මට කියන්න නෑ සින්දු අපි මම හිතන්නේ ඊළඟ ප්‍රශ්නේට යමු නෝ නෑ මම ඊළඟ ප්‍රශ්නේ පස්සේ සින්දුවක් කියන්න අපිට වෙන ප්‍රශ්න නෑ අහන්න ප්‍රශ්න නැද්ද ආ සින්දුවක් මට පොඩක් ඉන්න මතක් කරන්න හරි මතක් කරගන්න මේ පාළු සීත රාත්‍රියේ
දෙන්න රහසින් ප්‍රේමය නම් කිමෙයි කියා ඇදිනේ මොකද තව කොටසක් දෙකක් විතර ගායනා කරයි කියලා කමන්නේ අපිට ගොඩක් සාමාන්‍යයෙන් වචනයෙන් වචන ගලපලා කියන්න බැරි ගොඩක් දේවල් ජීවිතේ අපි ගීත වලින් කියනවනේ එහෙම කියනව නේද කියන ආ ඒක තමන් හිතන්න ප්‍රතිපත් එහෙම දෙයක් වෙන්නේ නැති කිව්වේ කියලා දන්නේ නැහැ අපි දන්නේ නැහැ කොහොම හරි කතා බහ මේ ආකාරයෙන් තමයි නිමව කරන්න සිද්ධ වෙන්නේ හැබැයි ජීවිතය තුළ මේ ආපු කලා ගමන තුළ ස්තුති කරන්න පිටසක් ඉන්නවනේ අද වෙනකම් මේ ආපු ගමන තුළ අවස්ථාව තියෙනවා මුලින්ම ස්තුති කරන්න ඕනේ මගේ අම්මයි තාත්තයි අයියටයි ඒ වගේම මාව ක්ෂේත්‍රයට හඳුනලා දුන්නේ රවීන්ද්‍ර විජයරත්න මහතා සහ තරංග දිසානායක ඒ දෙන්නවත් මගේ මේ සම්මානයට ගොඩක් උදව් කරේ අතරම ඒකේ අධ්‍යක්ෂක වර රජිනෝල් ජයමාන අයත් චාන්දනී සෙනෙවිරත්න නැන්දා වල්ත මාමා පබෝ දකි බිමලයිල මේ ඔක්කොටම ස්තුති කරනවා හොඳයි එහෙමනම් ප්‍රතිභා සමාදිනි හෙට්ටියා රජ්ජි අද දවසේදී අපිත් එක්ක කතා බහට එක්කුණු මේ චරිතයට මේ සොඳුරු තැනැත්තියට අපි මේ ආකාරයෙන් ජීවිතයට තමන්ගේ ජීවිතය තුළ කලා කටයුතු වල ඉස්සරහට යන්න කියලා සුභ ප්‍රාර්ථනා කරනවා එහෙමනම් අතරජාල ප්‍රේක්ෂක ඔබ සමගින් අපි සූදානම් තවත් මෙවැනි සොඳුරු කතා බහක් එන සතියේදී ගොඩනගන්න එතෙක් රැඳෙන්න කියලා අපි මෙලෙසින් ආරාධනය කරනවා